ආයිබෝවන් අපි අද රස නිවසින් රෑට කන්න ආප්ප හදමු. මේ තියෙන්නේ හාල් පිටි කිලෝ එකක්, පොල් වතුර කෝප්ප දෙකක්, පොල් වතුර ටිකකට දාලා පාන් කෑල්ලක් පොඟවලා ගන්න, සීනි තේ හැඳි එකමාරක්. දැන් අපි ආප්ප හදන්න පිටි අනලා තියන්න ඕනේ. ඉස්සෙල්ලම පොල් වතුර එක්ක පාන් කෑල්ල දාලා හොඳින් පිටි ටිකට දාලා කවලම් කරගන්න. ඒකම සීනි තේ හැඳි එකමාරක් දාගන්න. හොඳින් පවලම් කරන්න. දැන් අපි තවත් පොල් වතුර ටිකක් එකතු කරගනිමු. මෙහෙම පොල් වතුර ටික එකතු කරලා අතේ නොඇලෙන ගානට මේ පිටි මිශ්‍රණය හදා ගන්න ඕනේ. හොඳින් අත් ගහන්න. ඒතකොට තමයි ආප්ප හොඳට පිපිලා එන්නේ. පිටි මිශ්‍රණය හොඳින් අත් ගහන්න ඕනේ. දැන් ඔයාලට පේනවා ඇති පිටි මිශ්‍රණය හොඳට හැදිලා තියෙන්නේ. අපි මේක මේ විදිහට හොඳට අත්ගහලා මිශ්‍රණය හදාගන්නකොට මේ විදිහට පිටි අතේ තැවරෙන්නේ නැති වෙන්න අත්ගහන්න මතක තියාගන්න. මේ පිටි අතේ තැවරෙන්නේ නැහැ. හොඳට මිශ්‍රණය එකතු වෙලා තියෙන්නේ. දැන් මේ විදිහට හොඳින් අද්දගත්ත පිටි මිශ්‍රණය අපි පැය 10ක් පිපෙන්න තියලා තියෙමු. මේ තියෙන්නේ අපි පිපෙන්න තියපු ආප්ප මිශ්‍රණය. දැන් හොඳට පිපිලා තියෙන්නේ. දැන් අපි ආප්පවල කිරි දාලා ඒ දන්න යන්නේ. ඉස්සෙල්ලාම මිටි කිරි කෝප්ප දෙකක්, ලුණු රස අනුව, බේකින් පවුඩර් තේ හැඳි භාගයක්, ආප්ප සෝඩාත් පාවිච්චි කරන්න පුළුවන් ඔයගලන්ට, බිත්තරයක් මම පිටි මිශ්‍රණයට දානවා ආප්ප ගැලවීම පහසු වෙන්න, තල තෙල් තාච්චිය පිරිමදින්න ඕන කරනවා. දැන් අපි මිශ්‍රණය හදමු. මුලින්ම මිටි කිරි පිටි මිශ්‍රණයට එකතු කරගන්න. හොඳින් කවලම් කරන්න.
වෙලා කිරිත් එක්ක හොඳට පිටි දිය වෙන්න ඕනේ. මේ වෙලාවෙදිම අපි ලුණුත් රසානුව එකතු කරගන්න ඕනේ. පිටිට හොඳට දිය වෙනකම් හොඳින් මේ විදිහට හොඳට දිය කරන්න. දැන් ඔයාලට පේනවා ඇති හොඳට පිටි කිරිත් හොඳට මිශ්‍ර වෙලා තියෙන්නේ. කැටිලා තියත් නෑ. හොඳින් මිශ්‍ර වෙලා. දැන් අපි කිරි ලුණු එකතු කරාට පස්සේ බේකින් පවුඩර් තේ හැඳි භාගයක් එකතු කරන්න ඕනේ. බේකින් පවුඩර් වෙනුවට ආප්ප සෝඩාත් ගන්න පුළුවන්. දෙකෙන් එකක් අරගන්න. ඒකත් දාලා හොඳට පිටිට තව මිශ්‍ර කරගන්න. තියෙන ඔයාලට පේනවා ඇති දැන් ආප්ප මිශ්‍රණය හදලා තියෙන්නේ. අපි දැන් මේ ආප්ප තාච්චියෙන් ගැලවීම පහසු කරගන්නට මම මේකටම බිත්තරයක් එකතු කරනවා. ඒකට පහසුවෙන් ආප්ප තාච්චියෙන් ගලව ගන්න පුළුවන්. අපි කඩේ ආප්ප වලින් නෙමෙයි ගෙදර හදනකොට හොඳට පෝෂණයෙන් පිළිපුන් කෑමක් හදන්න ඕන නිසා ගැලවීමක් පහසු වෙන්න බිත්තරයට එකතු කරනවා. දැන් තියෙන්නේ අපේ ආප්ප මිශ්‍රණය හදලා ඉවරයි. අපි දැන් ආප්ප හදන්න පටන් ගනිමු. තාච්චිය ලිපේ තියලා තාච්චිය මේ විදිහට ඉස්සෙල්ලාම තල තෙල් ටිකක් තවර ගන්න ඕන. ඊට පස්සේ දැන් අපි ආප්පේ තාච්චියට දාන්න යන්නේ. මේ විදිහට දාලා කරකවලා කියලා හොඳින් රසා ගන්න ඕන. විනාඩි 2ක් පමණ ආප්පේ පිච්චෙන්න යනවා.
තියෙන්නේ. අපේ හොඳට පිච්චිලා තියෙන්නේ. තව ටිකක් මැද පිච්චෙන්න තියන්න ඕනේ. පේනවා අපේ හොඳට පිච්චිලා තියෙන්නේ. මේ වලදී නැවත තියෙන්නේ අද අපි රස නිවසේ තෑරෑමට හදපු ආප්ප.